I bano gol hamdenam sadarein filigan na. Ogol me utrai na pe YouTube channel engi na ta alu tedi ka kek. Maun ta dagina tine register idimo USDT deka ka bonus ya kapre ganna pula website ta. Idi withdraw ka pre hamena binance wallet ka ganna pula. Idi mam me video ka ikmanin tama karan mo kada withdraw le ka apuang mo kada video ka hadan ikman ta mo kada mewa ke site le free dene uwa ke ikmanin withdraw ka ganna ona. Background engi hena saddo gol ganang ganna pula mo kada mam me video ka ogolon ikmanin denna usan isai hadan ne. Mang muli mo kada mata apu withdraw le penan na mena withdraw uding adham penati binance ka mena USDT දෙකක් deposit successful කියලා වැටලා තිනවා මෙන්න USDT දෙකක් ඉතින් මම උගලට මේක ටග් ගාලා මගේ mail එකට log වෙලා පෙන්නන්න මෙන්න මේ විදිහට මට හම්බුණු USDT දෙක මොකද මම proof එක තමයි පෙන්නන්නේ මේක අපිට register වෙලා පොඩි task එකක් තමයි complete කරන්න තින්නේ ඊට පස්සේ අපිට USDT දෙක ගන්න පුළුවන් මෙන්න මට ආපු mail එක USDT දෙකයි මෙන්න time එක පෙන්නති උගලට 5:42 මම මේ video කරනකොට මෙන්න වෙලාව 5:50 ඉතින් මේ video එක මම මේ කරන්නේ හදිස්සියේ withdrawal එක ආපු ගමන්මයි background එකේ එන sounds ඒක නිසා ගණන් ගන්න එපා මම website එකේ link එක description එකේ පළලෙන් දාන්න ඔයගොල්ලෝ එක click කරලා මෙන්න මේ විදිහට තමයි interface එක බලා ගන්න පුළුවන් ඉන්නේ මේකෙදි ඔයගොල්ලෝ මේකේ register වෙලා මෙන්න මේ විදිහට please input name කියලා දිනා උඩින්ම මෙතන click කරාම ඔයගොල්ලන්ට නිකන් අංක ටිකක් වයි තමයි ගහන්න ඉන්නේ මෙතන username එක ගහන්න කියන්නේ නමුත් ඔයගොල්ලෝ මොකක් හරි ඔයගොල්ලන්ගේ මතක තියෙන අංක ටිකක් ගහන්න ඊට පස්සේ මෙතන මෙන්න මේ තියෙන capture එක fill කරන්න මේ දිලා තියෙන capture එක ඊළඟ step එකේ type කරගන්න ඊළඟ step එකේදී strong password එකක් දෙන්න ඊට පස්සේ එකෙත් ඒ password එකම දෙන්න ඊළඟට මයි ඉන්විටේෂන් කෝඩ් එක ඇවිල්ලා තියෙයි ඔයගොල්ලෝ link එකෙන් ගියොත්. ඉතින් link එකෙන් යන්න මොකද link එකෙන් ගියොත් බොහෝ දුරට USDT දෙක හම්බෙයි කියලා හිතනවා. මොකද නැත්තම් හම්බෙන්නේ නැති කියලා හිතනවා. ඒක මම හරියටම දන්නේ නැහැ. මමත් link එකකින් තමයි ගියේ. ඊළඟට මෙතනින් please send answer කියලා තියෙනවා. මෙතන ඔයගොල්ලෝ මොකක් හරි මෙතන මේගොල්ලෝ කියන්නේ lucky number එකක්. What is your favorite lucky number කියලා මෙතන මොකක් හරි ඔයගොල්ලෝ අංකයක් දෙන්න. පොඩක් එරි කොලේක ලියාගෙන මතක තියාගන්න. ඊට පස්සේ මෙන්න මේ register now කියන තැන click කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ website එකට register වෙලා login වෙනවා. ඉතින් මම දැන් මේකට log වෙනවා. මගේ details ටික මම මෙතන fill කරගන්නවා. මෙන්න මේ විදිහට මේ විදිහට මම fill කරගන්නවා. හරි මම මෙන්න මේ විදිහට ෆිල් කරන්න මෙන්න මේ ලොගින් නව් කියන තැන ක්ලික් කරගන්න ඕන ලොගින් සක්සස්ෆුල් වුණා ඊට පස්සේ ඔයගොල්ලෝ මේ විදිහට මැසේජ් එකේ මේ කතර ලකුණු ක්ලික් කරලා අයින් කරගන්න ඊට පස්සේ ස්ටෙප් එකේදී මේකදී අපිට VIP ලෙවල් සිස්ටම් එකක් තියෙන්නේ පොඩි ටාස්ක් ටිකක් තමයි කම්ප්ලීට් කරන්න තියෙන්නේ මේකේ ඔයගොල්ලෝ මේ my task කියන එකට එන්න my task කියන එකට ආපුවම මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ ටාස්ක් ටික පෙන්නයි පල්ලෙහාට මම එක ටාස්ක් එකක් ඉදිරි කරගත්තා හදිස්සි හරි වීඩියෝ එක හදන්න ඕන තියෙන නිසා මේ විදිහට ඔයගොල්ලෝ ටාස්ක් ටිකක් පිළිවෙලට තියේ 0.10 ඊට පස්සේ යටින්ම තියේ $2 එකක් USDT දෙක එකක් මෙන්න මේ විදිහට රිසීව් කියන එක ක්ලික් කරන්න මේ තියෙන කහපාට මේ රිසීව් එක ක්ලික් කරගන්න ක්ලික් කරන් පස්සේ මෙන්න මේ තියෙන ඊළඟට on mission කියලා අන්න එතෙන්ට තමයි ඔයගොල්ලෝගේ ටාස්ක් එක එන්නේ මෙන්න මේ විදිහට ඊට පස්සේ ඔයගොල්ලෝ මේ ටාස්ක් සෑම්පල් කියලා තියෙන අන්න ඒකට ක්ලික් කරන්න ඊට පස්සේ YouTube එකෙන් හරි එහෙම නැත්නම් Facebook එකෙන් හරි කොහෙන් හරි මෙන්න මේ විදිහට ඕපන් වෙයි චුට්ටක් මේ විදිහට වීඩියෝ එක ප්ලේ වෙන්න දීලා බැක් කරගන්න ඊට පස්සේ ඔන්න ඔය විදිහට කට් වෙනවා ඊළඟට ඔයගොල්ලෝ ආපහු මේ my task කියන එකට යන්න ගිහිල්ලා ඊට පස්සේ ආපහු on mission කියන එකට එන්න මොකද අපි ඒක refresh වෙන්න වගේ වෙන්න මෙන්න එහෙම එනකොට මේ submit කියන බටන් එක enable වෙනවා අනිත් ඒවා enable වෙන්නේ අපි එහෙම ගිහිල්ලා එන්න ඕන ඊට පස්සේ තමයි enable වෙන්නේ ඊට පස්සේ ඔයගොල්ලෝ මේ submit බටන් එක click කරන්න ඊට පස්සේ ඔන්න successful කියලා වැටෙනවා ඊට පස්සේ ඔයගොල්ලෝගේ මෙතන completed කොටට ඒ task එක වැටලා තියෙයි මේ තියෙන මම අර complete කරා කිව්ව USDT දෙකේ task එක ඔයගොල්ලොත් ඒක complete කරපුවම ඔයගොල්ලන්ට හම් වෙනවා ඉතින් ඒ විදිහට මුලින්ම මේ ටාස්ක් ටික කම්ප්ලීට් කරගෙන ඉන්න. ඊට පස්සේ මෙතන පල්ලෙ හැදෙනවා මයි කියලා එකක්. අන්න ඒ මයි කියන එකට යන්න. මයි කියන එකට ගියාම ඔයගොල්ලෝ මෙතන බලා ගන්න පුළුවන් USDT address කියලා. මේ USDT address කියන තැනට අපි binance address එකක් දෙන්න ඕනේ. මේ TRC20 දෙන්න පුළුවන්. binance එකට විතරයි මම දන්න විදිහට ගත්තේ ගන්න පුළුවන්. ඒක නිසා binance එක දෙන්න binance එකට ගන්න පුළුවන්. මේ USDT address කියන තැන click කරන්න. click කරලා දැම්මම මෙතන edit දීලා තියෙන්නේ. මෙන්න මේ විදිහට ඔයගොල්ලෝගේ ඉස්සලා මේ name එකක් ගන්න. ඕගොල්ලෝගේ සම්පූර්ණ නමක් ගන්න. ඊළඟ step එකට තේයි ඕගොල්ලෝගේ name එකයි USDT address එකයි. ඔයගොල්ලෝ මෙහෙම back කරලා ඉල්ලා binance wallet එකට යන්න. මේ විදිහට binance wallet එකට ගිහිල්ලා මම දැන් log වෙනවා මම ඔයාලට binance එකේ proof එක පෙන්නන්න මට ආපු USDT දෙක හම්බුන විදිහ මේ විතර binance එකට ගිහලා මම මේ යන්නේ TRC20 address එක ගන්න USDT address එක spot එකට log වෙන්නේ network පොඩ්ඩක් slow වගේ හරි මෙන්න මේ විතර ඔයගොල්ලෝ ආපුවාම මෙන්න උතින් USDT තියෙනවා spot එකේ ඉන්න මතක ඇතුව USDT කියනකොට click කරන්න click කරන් පස්සේ මෙන්න මෙතනින් deposit කියලා tab එක එනවා ඒ deposit tab එක click කරන්න click කරන් පස්සේ මෙන්න මෙතන network එක එනවා මෙතන පල්ලෙහාට ගිහලා ගන්න මෙන්න මේ TRC20 කියන එක click කරන්න ක්ලික් කරාම මෙන්න එන ඇඩ්‍රස් එක. මෙන්න මේ ඇඩ්‍රස් එක. මෙතන මේ කොටු දෙයක් තියෙන කොට ක්ලික් කරලා මේ ඇඩ්‍රස් එක කොපි කරගන්න. මම දැන් ඔයගොල්ලන්ට මෙතන මට ආපු USDT දෙකේ ප්‍රූෆ් එකත් පෙන්නන්නම්. මෙතන ගිහිල්ලා මෙන්න මෙතන ක්ලික් කරලා ඉවරලා. ඔන්න පේන ඇති මට ආපු USDT දෙක කම්ප්ලීට් කියලා තියෙනවා. ඔන්න මේ ටයිම් එකත් එක්කම තියෙනවා. ආපු USDT දෙක තුන එකේ ප්‍රූෆ් එකත් පෙන්නවා. ඊට පස්සේ ඔයගොල්ලෝ නැවත අර වෙබ්සයිට් එකට එන්න. ඇවිල්ලා මෙතන USDT ඇඩ්‍රස් කියන තැනට එක දීලා මෙතන සේව් කියලා ඇති අන්න එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝගේ USDT ඇඩ්‍රස් එක ලින්ක් වෙනවා.
හරිද ඊට පස්සේ ඔයගොල්ලෝ ඊළඟ ස්ටෙප් එකට පල්ලෙහාට ඇවිල්ලා මෙන්න මෙතන තියෙනවා මම ඔයගොල්ලන්ට පෙන්නන්න මොකද මට මේක ස්ක්‍රීන්ෂොට් ගහ ගන්න බැරි වුණා මේ විදිහට ආපස්සෙ මෙන්න මේ පර්සනල් ইনফরমේෂන් කියන තැන ක්ලික් කරන්න පේනවා දකින්න ඇති මෙන්න මේ පර්සනල් ইনফরমේෂන් මේ තියෙන මෙතන ක්ලික් කරන්න ක්ලික් කරන් පස්සේ මෙන්න මෙතන තියෙනවා ලොගින් පාස්වර්ඩ් කියලා නෑ ෆන්ඩ්ස් පාස්වර්ඩ් සෝරි ෆන්ඩ් පාස්වර්ඩ් කියන තැන ක්ලික් කරන්න ක්ලික් කරලා ඔයගොල්ලෝගේ පාස්වර්ඩ් එකක් දෙන්න මෙතෙන්ට මොන හරි ෆන්ඩ් ඒ කියන්නේ ෆන්ඩ් පාස්වර්ඩ් කියන්නේ අපි විත්ඩ්‍රෝ එක ගද්දි ඕන වෙන පාස්වර්ඩ් එකක් ඒකට ඔයගොල්ලෝ පාස්වර්ඩ් එකක් දෙන්න දීලා මේ සබ්මිට් කියන තැන ක්ලික් කරන්න ඒ කියන්නේ මෙතන නිව් මනි පාස්වර්ඩ් කෝඩ් එක දීලා ඉවරලා සබ්මිට් ක්ලික් කරන උතර ඒකත් ඇඩ් වෙනවා ඇඩ් වුනන් පස්සේ ඊට පස්සේ ඔයගොල්ලෝ විත්ඩ්‍රෝ කරන ඔප්ෂන් එකට යනවා මම කියන විදිහට අර ඔයගොල්ලෝ සම්පූර්ණ ටාස්ක් ටික මෙන්න මෙතන මයි ටාස්ක් වලට ගිහිල්ලා සම්පූර්ණ ටික කරගන්න කරලා ඉවරලා ඊට පස්සේ මේ මයි එකට එන්න ආවන් පස්සේ මෙතන ඔයගොල්ලෝගේ බැලන්ස් එක පෙන්වනවා දැන් මෙතන මේ විත්ඩ්‍රෝ කියන තැන ක්ලික් කරන්න විත්ඩ්‍රෝ කියන තැන ක්ලික් කරලා මෙන්න මෙතෙන්ට එනවා විත්ඩ්‍රෝ නව් කියලා ඒක ක්ලික් කරන්න ක්ලික් කරාම ඔයගොල්ලෝගේ බැලන්ස් එක ගහන්න USDT දෙකක් ඊට පස්සේ විත්ඩ්‍රෝ මෙතඩ් එක මෙතන අහනවා එතන ඊට පස්සේ එතන ක්ලික් කරන්න මේ විත්ඩ්‍රෝ මෙතඩ් කියන තැන ක්ලික් කරන්න ඊට පස්සේ මෙන්න විතර ඔයගේ USDT ඇඩ්‍රස් එක පෙන්වනවා මෙන්න මේ කන්ෆර්ම් කියන බටන් එක ක්ලික් කරන්න ක්ලික් කළා මෙතන USDT ප්‍රමාණය ගහන්න USDT දශම ගණන් ගහන්න එපා ගහලා මෙන්න මෙතෙන්ට ඉන්පුට් කරන්න අපි අර කිව්ව ෆන්ඩ් විත්ඩ්‍රෝ කරදි පාස්වර්ඩ් එකක් ගහන්න ඕන කියලා අන්න ඒ පාස්වර්ඩ් එක ගහලා සබ්මිට් ක්ලික් කරන්න සබ්මිට් ක්ලික් කරාම ඕගොල්ලෝ ඔටෝමැටිකලි ටෙලිග්‍රෑම් ගෲප් ටෙලිග්‍රෑම් chat එකට යයි මම ඔයාලට පෙන්වන්නම් මෙන්න මේ විදිහට ටෙලිග්‍රෑම් chat එකට යනවා ඔටෝමැටිකලි මෙන්න මේ විදිහට තමයි යන්නේ ඕගොල්ලෝ ස්ක්‍රීන්ෂොට් ටිකක් ගන්න ඕන ඊට පස්සේ ටෙලිග්‍රෑම් chat එකට යන්න ගිහලා hello කියලා message එක දාන්න පේනදි මම දාලා තියෙනවා message එක දාලා ඉවරලා මේ විදිහට දාන්න I complete the task withdraw please කියලා මොකක් හරි මගේ withdraw එක දෙන්න කියලා හරි දාන්න දාලා ඉවර වෙලා ඕගොල්ලෝ මෙන්න මේ විදිහට ස්ක්‍රීන්ෂොට් ටිකක් ගන්න ඕන මුලින්ම USDT address එක binance එකත් USDT address එක ඊළඟ step එකට ගන්න ඕන මෙන්න මේ විදිහට binance එකේ අපේ email එක පේන විදිහට ඊමේල් එක පේන විදිය ෆොටෝ එකක් ගන්න ඕන. ඊට පස්සේ මෙතන අපේ account balance එක පේන විදිය ෆොටෝ එකක් ගන්න ඕන. ඊළඟ මොහොතේ ඊළඟට ඔයගොල්ලෝ අර withdraw කරපු තැනට ගිහපු option එකේ screenshot එකක් ගහන්න අවසානට withdraw වලට මෙන්න මෙතනින් withdraw waiting කියලා එකක් තියෙනවා. අන්න එක ගන්නතුර මම ඒ ටික ඔයගොල්ලන්ට ගන්න විදිය පෙන්වන්නම්. මුලින්ම screenshot එක ගන්න යන්න binance එකට. binance එකට ගිහිල්ලා ඉවරලා අපි අරගත්ත spot එකේ තමයි address එක copy කරගත්තේ. ඉතින් spot එකේ address එක copy කරගත්ත තැන address එක පේන විදිහට screenshot එකක් ගන්න ඕන. මේ විතර binance එකේ ඉන්නවා දැන් binance එකේ load වෙන්නේ නැත්නම් network call USDT වලට ගිහිල්ලා USDT වල මෙන්න deposit වලට ගිහිල්ලා deposit වල මෙන්න මේ විතර අපි TRC20 address එක තෝරගෙන මේක පේන විතර screenshot එකක් ගන්න ඊළඟට මේ binance එකේ back වෙලා ඕගොල්ලෝ එන්න මෙතන home tab එකට ඇවිල්ලා මෙතන මේ මිනිහෙක්ගේ icon එකට click කරලා මෙන්න මෙතන on off control මෙන්න මේ ඇහැ වගේ icon එක click කරන්න එතකොට තමයි අපේ email එක පේන්නේ ඒක click කරලා මෙතනත් screenshot එකක් ගන්න මේ screenshot එකක් තෝරන ඊට පස්සේ ඔයගොල්ලෝ අපි review කරපු site එකට එන්න site එකෙත් මෙන්න මෙතන මේ මෙතන screenshot එකක් ගන්න මෙතන balance එකත් පේන විදිහට ඊළඟට withdraw වලට ගිහිල්ලා මෙතන screenshot එකකුත් ගන්න ඊට පස්සේ ඕගොල්ලෝ මෙතෙන්ට ඇවිල්ලා මෙන්න මේ withdraw record කියලා තියෙන එකක් අන්නේ withdraw record කියන එක click ගන්න ඊට පස්සේ දැන් මගේ පේනවා මේ success වෙලා තියෙන USDT දෙක ආපු නිසා ඕගොල්ලෝගේ මෙතනින් withdraw waiting කියලා ඇති මෙතන screenshot එකකුත් ගන්න ඒ ටිකම මෙන්න අර ඕගොල්ලෝ log වුණ telegram එක කිනාට යවන්න telegram ඕගොල්ලන්ට open වුණ එකිනාට මෙන්න මේ විදිහ පිළිවෙලට යවලා my withdraw please කියලා හරි මොකක් හරි ඉල්ලන්න එතකොට එයා බලයි ඕගොල්ලන්ට පේනවා මම මේ task එක complete කරේ සාමාන්‍යයෙන් 4ට විතර වෙන නැතිනේ හවස 4ට විතර හැබැයි මෙයාමට 5 මාට විතර තමයි reply එක එව්වේ මේගොල්ලෝ reply කරන්න පොඩ්ඩක් පරක්කු වෙයි ඒ නිසා ඔන්න කැමතිය ඉක්මනින් ගිහලා වැඩේ කරගන්න withdraw එකෙන් ගන්න ටිකක් පරක්කු වෙයි මොකද ඒගොල්ලෝ reply කරන්න ටිකක් පරක්කු වුණා මම මෙයාලා group එකටත් message කරා මෙයාලා වෙනම group එකකුත් තිබ්බා ඒ group එකටත් message කරා ඉතින් ඒගොල්ලෝ කිව්වා ගොඩක් මේ ගොඩක්ම හැමදේම කිව්වේ ඉවසන්න අනිවාර්යෙන් withdraw එක දෙනවා කියලා ඉතින් ඔන්න මම review එක කරා ඕගොල්ලෝ try කරලා බලන්න මොනවා හරි ගැටලුවක් ප්‍රශ්නයක් ආවොත් message එකක් දාන්න මොකද්ද අනිවාර්යෙන්ම මම මේ හදිස්සියෙ මේ වීඩියෝ එක හැදුවෙත් අනිවාර්යෙන්ම ඕගොල්ලෝ මේ හැකි ඉක්මනින් මේ වැඩේ කරගන්න. කොයි මොහොතේ මේගොල්ලෝ නවත්වෙද කියන මම දන්නේ නැහැ. ඉතින් ඒක නිසා මම මට ප්‍රූෆ් එක ආවා. ඒක නිසා මම ටක් ගාලා වීඩියෝ එක හැදුවා. හරියන වීඩියෝ එකට ඔයාලට ගොඩක්ම ස්තුතියි. වීඩියෝ ටිකක් දික්ුණා වැඩි මම පැහැදිලිව ඔයගොල්ලන්ට කිව්වා කියලා හිතනවා. මොන හරි ගැටලුවක් ආවොත් දැන් අපේ link එක දාලා තියෙනවා. අපේ page එකේ link එක දාලා තියෙනවා description එකේ. හරියන වීඩියෝ එක කරනවා හැමෝටම ගොඩක් ස්තුතියි.